හායි යාළුවනේ කලාවට ප්‍රිය ඔබව සාදරයෙන් පිළිගන්නවා චල්ලාට්ස් YouTube channel එකට. ඉතින් අද මම කරන්න යන දේ විනෝදාංශයක් වශයෙන් සුරතල් මසුන් නැති කරන ඔබට විශේෂයෙන්ම ප්ලාන්ටඩ් ඇක්වැරියම් පිළිබඳ වැඩි නඹුරුවක් දක්වන ඔබට වටින වැදගත් වීඩියෝයක් වෙයි කියලා මම හිතනවා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ මේ වගේ කලාත්මක නිර්මාණ ගෙන එන මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් පහතින් තියෙන subscribe button එක click කරලා notification bell එක on කරගෙන දිගටම මගේ channel එකත් එක්ක රැඳී ඉන්න ඔයාට පුළුවන්. එහෙනම් අපි අවශ්‍ය දේවල් සූදානම් කරගෙන වීඩියෝ එකට යමු. මම මේ වැඩේට මුලින්ම තෝරගන්නේ 5 watt submersible pump එකක්. ඇටවුම සාදා ගැනීම සඳහා අවශ්‍ය ප්‍රමාණයට කපාගත් අඟලේ conduit බට සහ බෙන් මම යොදා ගන්නවා. conduit බට සහ pump එක හොඳින් සවි කරගන්න මේ වගේ trap seal සහ සිලිකන් ස්වල්පයක් භාවිතා කරගෙන හොඳට සීල් වෙන්න සවි කරගන්න. මම භාවිතා කරන ටැංකියේ දිගපළල අනුව conduit බට ටික කපා ගත්ත නිසා මේ විදියට හොඳින් සීල් වෙන්න ගම් ගාලා බට ටික මම අලව ගන්නවා. මෙතන සවි කරගන්න කොටසේ මම ගම් ආලේප කරගෙන අලව ගන්නෙ නෑ. මොකද එම කොටස නැවත අපිට ගලව ගන්න අවශ්‍ය වෙන නිසා. ඒ කොටසේ හැර මේ අනිත් කොටස් සියල්ලකම මම හොඳින් ගම් ගාගෙන අලව ගන්නවා. මේ අපි ගම් ගාලා අලව ගත්තේ නැති කොටස මේ විදිහට ගලවගෙන ඒක හරි මැදින් කපා ගන්නවා. ඊට පස්සේ conduit T එකක් මේ වගේ අරන් ඒක අංශක 45 වෙන විදිහට කට් එකක් දාගෙන ඒකට මේ වගේ ප්ලාස්ටික් තහඩු කෑල්ලක් ගානට කපාගෙන සවි කරගන්න ඕනේ. ඒක සවි කරගෙන මේ hot glue gun එකෙන් මම ඒක සීල් වෙන්න හොඳින් අලව ගන්නවා. දැන් අපි කලින් කපාගත්ත කොටස් දෙක T එකට මේ වගේ අලව ගන්නවා. ඒක අලවගෙන අපි මේ වගේ සිදුර උඩට හිටින විදිහට ඇටවුමට සවි කරගන්නවා. මේක සවි කරගන්නකොට මතක තබා ගත යුතු වැදගත්ම කරුණ වන්නේ T එකේ අපි ප්ලාස්ටික් තහඩුව සවි කරගත්ත පැත්ත අනිවාර්යයෙන්ම පම්ප් එක දිශාවට තිබිය යුතුයි. මේ වගේ ප්ලාස්ටික් බාස්කට් එක පොඩි කට්ටයක් දාගෙන අපේ ඇටවුම මේ විදිහට අලව ගන්න ඕනේ. ඊට කලින් මම මේ අපේ T එකේ වැඩි කොටස මේ විදිහට කපාගෙන අයින් කරගන්න. හොඳයි ඒක අයින් කරගෙන මේ විදිහට හොඳට hot glue gun එකෙන් බාස්කට් එකත් අලව ගන්නවා. මේ තියෙන්නේ අපේ ඇටවුමේ ක්‍රියාකාරීත්වය වෙන්නේ කොහොමද කියලා. අංශක 45 කැපුම ප්ලාස්ටික් තහඩු ඇතුල් කරාම ජලය පහතින් ගමන් කරන නිසා උඩ තියෙන වැලි අවශ්‍ය දිශාවට තල්ලු වෙනවා. ඇටවුම සාදාගෙන අවසන් අපි දැන් ඉතුරු වැඩ කොටසට යමු. මම මේ වැඩේට භාවිතා කරන්නේ අඩි 3ක් දිග, අඩි 2ක් උස, අඩි 1කමාරක් පළල ටැංකියක්. මම මේ ටැංකියේ අපේ ඇටවුම ටිකක් පිටිපස්සට එන්න තියාගෙන මෝටරේ සහ ඇටවුම මේ වගේ හොඳින් සවි කරගන්නවා. ඇටවුමට යටින් මම මේ වගේ ෆෝම් ෂීට් එකක් තියාගන්නවා වැඩි ආරක්ෂාව සඳහා. ඊට පස්සේ මම කුරුගල් වර්ගයක් භාවිතයෙන් අපේ දිය ඇල්ල හදන්න පටන් ගන්නවා. මෙතනදී මම යොදාගන්නේ හොඳින් සෝදාගත් ගඟේ වැලි. අපේ දිය ඇල්ල සාදා ගන්නකොට පසුපසට පුරව ගන්න. ටැංකියේ ග්ලාස් එක ඩැමේජ් වෙන නිසා මම මේ වගේ ස්පොන්ජ් කෑලි යොදා ගන්නවා. දිය ඇල්ලේ ගල් ටික හොඳින් අලව ගන්න මම සිලිකන් ගම් පාවිච්චි කරනවා. සිලිකන් වලින් මම දිය ඇල්ල අලව ගන්නකොට ඒකේ ඉතුරුව පේන කොටසට
ඒ කොටස වහගන්න මම මුහුදු වැලි ටිකක් භාවිතා කරනවා. මෙතනදී මේ කොටස මට උස වැඩි කියලා හිතුන නිසා ටිකක් කපාගෙන මේ විදිහට කොට කරලා අලව ගන්නවා. අපි මේ දියැල අලවගෙන යනකොට පිටුපසෙන් තියෙන හිටස මේ වගේ වැලි පුරවගෙන අලව ගන්න නිසා වැඩි ගල් ප්‍රමාණයක් භාවිත නොකර දියැල ගොඩනගා ගන්න පහසු වෙනවා. මේ වගේ ඩ්‍රිෆ්ට්වුඩ් කැබලි වලින් අපිට දියැල තවත් අලංකාරවත් කරගන්න පුළුවන්. මම මෙතනදී භාවිතා කරන්නේ කොම්පෝස්ට්, ගඟේ වැලි සහ කළු පස් හොඳින් කුඩා සිදුරු සහිත දැලකින් හලාගත්ත මිශ්‍රණය. මේ මිශ්‍රණය අපි DIY aquarium soil එකක් විදිහට භාවිතා කරන නිසා හොඳින් රත් කරගෙන ජීවාණුහරණය කරලා ගන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. අපි ටැංකියේ උපස්තරයේ සකසන විට ටැංකියේ පසුපස කොටසට වැඩි සොයිල් ප්‍රමාණයක් යොදාගෙන ඉදිරිපස සිට පසුපසට කන්දක් ආකාරයෙන් සාදා ගැනීම අවශ්‍ය වෙනවා. DIY සොයිල් එකට උඩින් මම මේ වගේ හොඳින් හොදාගත්ත මුහුදු වැලි තීරුවක් අතුර ගන්නවා. මෙතනදී අපේ ටැංකිය මඩවීම සහ බොරවීම අවම කර ගැනීම මෙහිදී බලාපොරොත්තු වෙනවා. ඊළඟට මම තව ඩ්‍රිෆ්ට්වුඩ් කීපයක් භාවිතයෙන් මගේ ටැංකියේ හાર્ඩ්ස්කේප් එක මේ විදිහට අලංකාරවත්ව හදා ගන්නවා. දැන් ටැංකියට මේ විදියට පරිස්සමට වතුර ටිකක් පුරවගෙන ඉන්නවා. අපිට දැන් පුළුවන් ප්ලාන්ට් ටික සිටව ගන්න මේ විදියට. I've been dreaming on in my head like I've seen it. A life worth living is a life with meaning. I'll do what I love till my heart stops beating. I'm feeding this demon. Plant සිටවන විට background, midground, foreground වලට ගැලපෙන plant පිළිබඳ අවබෝධයකින් සිටවෙන එක ගොඩක්ම වැදගත් වෙනවා. උදාහරණයක් වශයෙන් අපිට background එකේ ගොඩක් උස යන plant වර්ග භාවිතා කරන්න පුළුවන්. stem plant සහ වැලිස්නේරියා වගේ උස යන plant. foreground එකට අපිට carpet plant වර්ග භාවිතා කරන්න පුළුවන්. midground එකට cryptocoryne වගේ සාමාන්‍ය ප්‍රමාණයේ plant වර්ග භාවිතා කරන්න පුළුවන්.
face on when I chase like that. Yeah, I play so strong with a knife in the back. I'ma swing home run like a baseball bat. Gonna see me rise, you can hate on that. I don't play both sides, doing me no cap. I'ma ride or die for my dreams on tap. I'ma fly real high, you ain't see me slack. No, it's not how you fall, it's how you get right back up. That's how you get tough. Calluses on my hands so rough, yeah, I call your bluff. I'm not the one, mess with me and come out with none. Cause I'm so done, you had your fun. And now you're gonna face down the barrel of the gun. Cause I got a full clip, put your name on it. But I'ma let you slide cause you ain't worth it. I'm staying strong, need to move on to be what I want, I'll keep dreaming on. I'm staying strong, need to move on to be what I want, I'll keep dreaming on. මෙතනදී මම අපේ දියඇල්ල සඳහා සියුම් සුදු ඇල්ලක් භාවිතා කරනවා. මේ ආකාරයට අපිට උඩින් සිදුරු කරගත්ත බෝතලයකට වැලි පුරවගෙන අපිට ටැංකියේ අවශ්‍යම ස්ථානයට වැලි දමා ගන්න පහසු ක්‍රමයක් මේ විදිහට හදා ගන්න පුළුවන්. අපි දැන් දියඇල්ල ක්‍රියාත්මක කරලා බලමු. අද වීඩියෝ එක ගැන ඔබට හිතන දේ පාලින් කමෙන්ට් කරන්න, වීඩියෝ එකට ලයික් කරන්න, මගේ channel එක subscribe කරලා දිගටම මාත් එක්ක රැඳී ඉන්න. එහෙනම් යාළුවනේ අලුත් නිර්මාණයකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.